මම කියන්න මේකට ඕන මේ ලංකාවේ ඕනවට ඕඩර් දෙන්න අපි හදලා දෙන්නම් කියලා. ඔව් අනිවාර්යෙන්ම මේමයි දේවා මේ ප්‍රමිතියට ඒ ක්වොලිටියටම මේ ලංකාව ඕන තැනකට යවන්නේ මේවා ගන්නවා පුතා මේ ඉම්පෝට් රට යවන්න උනත් වැඩි කරලා දෙන්න පුළුවන්. මේ ඕඩර්ස් ටික එනවා දැන්. ඒකෙන් ටික හදලා ගමු අපි මේක ටිකක් දිනු කරගෙන ඉරුවට පටන් ගත්ත වැඩක් ඉතින් දැන් සාමාන්‍යයෙන් අපිට තියෙනවා මේ වෙනදාම හොඳ ප්‍රමිතියටයි ක්වොලිටි එකයි තියෙන නිසා මේ පොළොන්නරුව දිස්ත්‍රික්කෙම අපිට තමයි වැඩිපුර මේ බිස්නස් එකක් තියෙන්නේ. එයා මේ ක්වොලිටි අපිට ගන්න බෑ කාටවත්. මේ රන්වන් පාටට මේ වගේ ලස්සනට වේලලා මේ කට් එක පිරිසිදුව 3 පාරක් වොෂ් කරලා තමයි මේ මැස්සට දාන්නේ. අනිවාර්යයෙන්ම ඉතින් මේකේ පිරිසිදු භාවයයි ක්වොලිටි එකයි උපරිම තියෙනවා. අනිත් කුරුළු කන්නේ දැන් මෙහෙට ආවට පස්සේ කෙනෙක් කට්ටියට පේනවනේ ඉතින් ඔලු දෙනවා අපි මේ නිකන් වගේ තමයි. ඒ ආලු ඉන්න I think මේ ක්වොලිටිම තමයි හොඳ. මේ මාකට් එකක් තියෙනවා හොයාගෙන ඉන්නේ ආපු. දැන් ඕඩර්ස් තියලා දෙන්නේ. මේ අද පිටරේ මේ वाट मार रही है दिन में Kemudian sudah kerana
මරු එහෙමම නෝනේ. මානුන්ට හිතාගන්න බෑ කට්ටියම වන්දි. මෙන්න දෙක ඔක්කොම ඉස්සරිය හිටලා මට තමයි. මම ආවට පස්සේ මස් සිනාට සෙට් කරයි. ये स्पेशल लीग गया थी करन जो स्पेशल लीग गया नहीं करन ओ स्पेशल ये 10 या 13 के तो हां अरे के करने पहुंचे मैं टीम आप मैं क्या करूं नहीं मेरे दवा बेटर पूरा मैं नौकरी जला नहीं Tilapia ya. Hati deh. Ada cicing hari. Kita apa ya udah gacor deh. Ini negara lain negara.
මේ හැම අල්ල ගන්න නැද්ද ඒතර දැලට? ආයෙත් පිට වෙනකම් ඉඳලා මම මේක දැන් මෙහෙම තියලා ඒ තුනකට පස්සේ තමයි ආයෙ අනිත් පැත්ත දාන්න. තුනෙන් තුනට මාරු කර කර කාමසම් පැත්තක් හොයලන්න. තව දාර දාන්න ඕනේ නේද? ඈ ඔය ගන්න තමයි. ආ. ගොඩක් ගින්න ගියාම කළු වෙනවනේ. උලන් ආවොත් අමාරුයි නේ. ඔය කිවරෙන් ඉන්නේ දරදාව. ආ. මේ ඉතින් මුල්ල වෙනවනේ මේ කිලෝ 4යි 44 800කින් මේ තියෙන්නේ. ආයිටියනේ වගේ. මම කියන්න මේකට ඕන නම් මේ ලංකාවේ ඕනවට ඕඩර් දෙන්න අපි හදලා දෙන්නම් කියලා. ඔව් අනිවාර්යෙන්ම මේ මේමයි දේවා මේ ප්‍රමිතියට මේ ක්වොලිටියටම මේ ලංකාව ඕන තැනකට යවනේ මේ මේවා ගන්න පුතා මේ ඉම්පෝට් රට යවන්න උනත් වැඩි කරලා දෙන්න පුළුවන්. මේ ඕඩර්ස් ටික ටික එනවා දැන්. ඒකෙන් ටික හදලා ගන්න ගමු අපි මේ මේක ටිකක් දිනු කරගෙන ඉරුවට පටන් ගත්ත වැඩක් ඉතින් දැන් සාමාන්‍යයෙන් අපිට තියෙනවා මේ වෙනදාම හොඳ ප්‍රමිතියටයි ක්වොලිටි එකයි තියෙන නිසා මේ පොළොන්නරුව දිස්ත්‍රික්කෙම අපිට තමයි වැඩිපුර මේ බිස්නස් එකක් තියෙන්නේ. එයා මේ ක්වොලිටි පුතේ ගන්න බෑ කාටවත්. මේ රන්වන් පාටට මේ වගේ ලස්සනට වේලලා මේ කට් එක පිරිසිදුව 3 පාරක් වොෂ් කරලා තමයි මේ මැස්සට දාන්නේ. අනිවාර්යයෙන්ම ඉතින් මේකේ පිරිසිදු භාවයයි ක්වොලිටි එකයි උපරිම තියෙනවා.